සුබ දවසක් කිව්වා ඔයගොල්ලෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් පෙන්වන්න හදන්නේ දඹල සමග ඉස්ස කොහොමද තෙල් දාගන්නේ කියලා. අපි එන මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රෙසිපි හදන්න ලෑස්ති වෙලා තියෙනවා. ඔලුව ඉවත් කරගත්තු ඉස්ස කරවල ග්‍රෑම් 100ක්. පොදල නෝල් ලයින් කරගත්තු දඹල ග්‍රෑම් 200ක්. සියඹල ඉස්ම මේසෙන් දෙකක් විතර. එනසාල් කුරුදු පොතු ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට බැදගත්තු පහේ කුඩු තේහන්දි කහමාරක් විතර කෑලි මිරිස් මේසෙන්දී දෙකක් විතර අවශ්‍ය වෙනවා. මම පොඩ්ඩක් සැරට ගන්න ඕනින්ද පොල් තෙල් මේසෙන් දෙකක් විතර අවශ්‍ය වෙනවා. කතරම ලෑස්ති වෙන තියෙනවා. තක්කාලි ගෙඩි දෙක මේද හීනෙට කපාගෙන තියෙනවා. ලුණු ගෙඩියක් හීනෙට ලියාගෙන තියෙනවා. කරපිංච සුදු ලුණු අමු මිරිස් කරලා හීනෙට ලියාගෙන මාල් මිරිස් කරලා මේ විදිහට පෙති කපාගෙන තියෙනවා. හරි මෙන්න මේ දේ වල ටික තමයි ඕන වෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද මේ දඹලයි ඉස්සෝ එකට තෙල් දාගන්න කියලා. අපි මුලින්ම මේ දඹල ටික හොඳ හීනියට කෑලි වල කපා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට අරගෙන මේක පුළුවන් තරම් හීනියට මෙන්න මේ විදිහට කෑලි වල කපා ගන්න ඕනේ. මෙන්න මේ ගන්න හිටින විදිහට. මම ගොඩක් මහතර කපා ගන්නෑ. මොකද තෙල් දා ගන්න ඕන හින්දා ඉක්මනට තම්බ ගන්න ඕන හින්දා මම ටිකක් හීනියට කපා ගන්නවා මේක. දැන් දඹල ටික හීනියට කපාගෙන තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක තෙල් දාගන්නේ කියලා. මුලින්ම මේ වගේ වළඳල් ලිපේ තියාගෙන ලිප් පත්තු කරගෙන මද ගින්දරේ තියාගන්න ඕනේ. වළඳ ටික රත් වෙනකොට ඒකට මෙන්න මේ විදිහට පොල් තෙල් ටිකක් දාගෙන ටික පොඩ්ඩක් රත් කරගන්න ඕනේ. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මුලින් මම ඒකට දාගන්නවා වෙනසා සහ කුරුඳු පොතු ඒත් එක්කම කරපිංච ටික මේ දාගෙන දැන් මේක පොඩි වෙලාවක් තෙම්පරාදු කරගන්න ඕනේ. ඒ ටික තෙම්පරාදු වුණාට පස්සේ ඒකට මම දාගන්නවා සුදු ලුණු අමු මිරිස් මාළු මිරිස් ටික ඒත් එක්කම රත් ලුණු ටිකක් මේ දෙක දාගත්ත පස්සේ දැන් මේක මෙන්න මෙහෙම හොඳට කලවම් කරගෙන විනාඩි 2ක් විතර මේක ටෙම්පරාදු කරගන්න ඕනේ. විනාඩි 2ක් විතර මේ විදිහට ටෙම්පරාදු කරගත්තට පස්සේ දැන් මම ඒකට දාගන්නවා අර කෑලි කපාගත්තු දඹල ටික. මම දඹල ටික මුලින්ම දාගන්නවා මොකද මට මේක පොට්ට වැඩි වෙලාවක් කුක් කරගන්න ඕනේ නේද. මොකද ඉස්ස ගොඩක් වෙලා උයා ගන්න ඕනේ නැහැ. දඹල ටික ඉස්සරහට තෙල් දාගන්න ඕනේ. මෙහෙම කලවම් කරගෙන මම ඒකටම තක්කාර ටිකක් දාගන්න. මෙන්න මේ විදිහට ආව පොඩ්ඩක් කලවම් කරගන්න. දැන් මේක ගින්දර අඩු කරගෙන මෙහෙම තියෙන වහගෙන මේක මේ දඹල වල තියෙන වතුර වලින් මේක විනාඩි 4-5ක් විතර මේක තෙල් දාගන්න ඕනේ. විනාඩි 5-10ක් විතර මේ විදිහට ටෙම්පරාදු කරලා තෙල් දාගත්තට පස්සේ දැන් සෑහෙන්න
දඹල තැම්බිලා තියෙන්නේ. දැන් මම මේකට දාගන්නවා. සුද්ධ කරගෙන ඔලු කඩාගත්තු ඉස්සෝ ටික. දැන් ඒකටම දාගන්නවා වැදගත් පහේ කුඩු. ලුණු කුඩු ටිකක් දාගන්නවා. ඔය ඉස්සෝ මෙත් ලුණු තියෙන නිසා. කෑලි මිරිස් දාගෙන මේක දැන් හොඳට මෙහෙම කලවම් කරගන්න ඕනේ. කෑලි මිරිස් මදි වගේ. ඒකින් මම තව කෑලි මිරිස් ටික මෙහෙම දාගන්නවා. පාට වගේම හොඳ රසක් එන්න ඕනේ නේද? දැන් මේක අපපාර මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගෙන දැන් මම මේකට මෙහෙම සීමලෙස් ටිකක් දාගන්නවා. ඕගොල්ලන් සීමලෙස්ම හොයාගන්න බැරි නම් ගොර කවුනක් කමන්නේ දාගන්න. මෙහෙම සීමලෙස්ම ටිකක් කලවම් කරගත්තා ඊපස්සේ දැන් මේක මෙතන මෙයා කරනවා. මුඩිය වහගෙන මම ගින්දර ටිකක් වැඩි කරගෙන තව විනාඩි 4-5ක් විතර මේක කුක් කරගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ මුලින්ම දාගත්තු තෙල් එක්ක දැන් ඉස්සෝ ටික හොඳට තෙල් එක්ක මේක පොඩ්ඩක් පැදිලා හොඳට තෙල් දාලා දෙනවා. මම තව විනාඩි 2-3ක් විතර මෙහෙම තියාගන්නවා. විනාඩි 2-3ක් ගියාට පස්සේ දැන් ඉස්සෝ ටික ගානකට පොඩ්ඩක් බැදිලා හොඳට අවශ්‍ය ගානට තෙල් වෙන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි ඉස්සෝ එක හදාගන්නේ. ඉස්සෝ කරවල එක. අපි එනම් බලමු කොහොමද මේක පිළිගන්නවන්නේ කියලා. ඉතින් මෙන්න මේ විතර තමයි ඊටම රසවත් විදියට දඹල එක්ක ඉස්සෝ කරවල තෙල් දාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.